අද දෙමළ තුන්වෙනි ශ්‍රේණියේ පාඨමාලා 51 ගැන බලමු. Let's see Tamil grade 3 lesson 51 today. தமிழ் மூன்றாம் தர பாடங்கள் பாடம் 51 பற்றி இன்று பார்ப்போம். මෙහිදී අහලා තියෙන්නේ ඒක වචනය බහු වචනයට හරවමු. කියන්නේ ஒருமை சொல்லை பன்மை சொல்லாக மாற்றி எழுதுவோம். Let's change the singular word to plural. පළවෙනි එක කුට්ටිමාන් කූඩ ඉරඳது. එතකොට අර හිස්තැන් ඔයගොල්ලන් බහු වචනයට හරවලා ලියන්න ඕනේ. හිස්තැන් වල එන වචන ටික ඔයගොල්ලන් බහු වචනයට හරවලා ලියන්න ඕනේ. කුට්ටිමාන් කූඩ ඉරඳது. ඒක බහු වචනයට ලියනකොට කොහමද එන්නේ? யானை காதை ஆட்டி நின்றது. අනිත් එක சிறுத்தை கோபத்தோடு பார்த்தது. மயில் ஆடித் திரிந்தது. සිංගම් ඇරහිලේ නිன்றது. අනිත් එක තමයි මේකේ ඕගොල්ලන් මේ කරනකොට බහු වචනෙට ලියලා ඕගොල්ලන් ඒ සම්පූර්ණ වාක්‍යම පොඩ්ඩක් බලන්න. පළවෙනි එක කොහමද මේ ඒක වචනයෙන් කොහමද ඉරඳද කියලා ඉවර වෙන්නේ. බහු වචනේ ලියනකොට ඉරඳන කියලා ලියන ඉවර වෙනවා. யானை நின்றது ඒක වචනේ. බහු වචන නිன்றන. සිறுத்தை பார்த்தது. பார்த்தது කියන්නේ ඒක වචනේ. பார்த்தන කියන්නේ බහු වචනේ. මයිල් තිරින්දது. තිරින්දது කියන්නේ ඒක වචනය. තිරින්දන කියන්නේ බහු වචනේ. සිංගම් නිன்றது. නිன்றது කියන්නේ එක වචනය. බහු වචන නිன்றන. එතකොට බහු වචන කියන ඉවර වෙන්නේ ඉරඳන, නිன்றන, பார்த்தன, තිරින්දන, නිன்றன. අරගේ ඒක වචන ටික ඉවර වෙන්නේ ඉරඳது, නිன்றது, பார்த்தது, තිරින්දது, නිன்றது. ඒකත් හොඳට බලාගන්න මතක තියාගන්න. මෙතන මම ඕගලන්ට උත්තර ටික දීලා තියන්නේ. ඕගලන් ලියපු ඒවත් එක්ක බලන්න හරිද වැරදිද කියලා. වැරදි නම් ඕගලන් ඒව හදාගන්න. මෙතනදී මම ඕගලන්ට සිංහල තේරුම දීලා තියෙනවා. කුට්ටිමාන් කූඩ ඉරඳது. කුඩා මුවෙකුද එකට සිටියේය. එතකොට කුට්ටි මාන්ගල් කූඩ ඉරඳන. එතන මාන්ගල් කියන එක තමයි ඕගලන්ට පුරවන්න තිබුණේ. එතකොට කුට්ටි මාන්ගල් කූඩ ඉරඳන. කුඩා මුව පැටවුද එකට සිටියෝය. දෙක யானை காதை ஆட்டி நின்றது. ඇතා කන් ගස නැගී සිටියේය. யானைகள் காதை ஆட்டி நின்றன. ඇත්තු කන් ගසමින් නැගී සිටියෝය. 3 සිறுத்தை கோபத்தோடு பார்த்தது. திவ்யா கோபேன் බැලුවේය. சிறுத்தைகள் கோபத்தோடு பார்த்தன. திவ்யோ கோபேன் බැලුවෝය. மயில் ஆடித் திரிந்தது. මොනරා නටමින් ඒමේ අත සක්මන් කළේය. மயில்கள் ஆடித் திரிந்தன. මොනරු නටමින් ඒමේ අත සක්මන් කළෝය. 5 සිංගම් ඇරහිලේ නිன்றது. සිංහයා අසල සිටියේය. සිංගங்கள் ඇරහිලේ නිன்றன. සිංහයෝ අසල සිටියෝය. ඕම තමයි තේරුම මම මෙතන දීලා තියෙනවා. ඕගොල්ලන් හොඳට බලා ගන්න. ඒ වගේම මම ඉංග්‍රීසි තේරුමත් මම ඕගලන්ට මෙතන ලියලා පෙන්නලා තියෙනවා. ඒ කියන්නේ කුට්ටිමාන් කූඩ ඉරඳது. The little deer was also there. කුට්ටිමාන්கள் கூட இருந்தன. Little deers were also there. දෙක யானை காதை ஆட்டி நின்றது. The elephant stood with its ears flapping. யானைகள் காதை ஆட்டி நின்றன. The elephants stood with their ears flapping. 3 சிறுத்தை கோபத்தோடு பார்த்தது. The leopard looked angrily. சிறுத்தைகள் கோபத்தோடு பார்த்தன. The leopards looked angrily. 4 மயில் ஆடித் திரிந்தது. The peacock danced and walked back and forth. மயில்கள் ஆடித் திரிந்தன. Peacocks danced and walked back and forth. 5 சிங்கம் அருகிலே நின்றது. The lion stood nearby. සිංහங்கள் අරහිලේ නිன்றன. Lions stood nearby. එහෙම සිංගියුලර් ප්ලූරල් එනවා. හොඳට බලා ගන්න. මේ ඉංග්‍රීසියෙන් දීලා තියෙන්නේ. සිංහලෙන්වත් මම
දීලා තියෙනවා. දැන් ඕගොල්ලන් භාෂාව තුනම දන්නවා. දෙමළ දන්නවා, සිංහල දන්නවා, ඉංග්‍රීසි. ඊළඟට අහලා තියෙන්නේ දී ඇති ප්‍රශ්නවලට උත්තර සපයමු. දැන් එක ටික ස්ටෑන්ඩඩ් එක ඔයගොල්ලන්ගේ වැඩි වෙවි යනවා. දැන් ප්‍රශ්නවලට උත්තර සපයන්න කියලා අහලා තියෙනවා. පළවෙනි එක. கிளிகள் விரும்பி உண்ணும் உணவு 2 எழுதுக. ඔයගොල්ලන්ට මේක ටිකක් හොයාගන්න පුළුවන් වෙන්න ඕනේ. கிளிகள் කිව්වම දන්නවා, උණව කිව්වම දන්නවා, 2 කිව්වම දන්නවා, எழுதுக කිව්වම දන්නවා. එතකොට ඔයගොල්ලන්ට ටිකක් ගෙස් කරන්න පුළුවන් දැන් මේකේ මොකද්ද අහලා තියෙන්නේ කියලා. கிளிகள் விரும்பி உண்ணும் உணவு 2 எழுதுக. 2. பேசும் தன்மை வாய்ந்த பறவை எது? 3. பறக்க முடியாத பறவை எது? 4. மரங்களை கொத்தும் பறவை எது? 5. மிகவும் பலம் பொருந்திய மிருகம் எது? මේවට ඔයගොල්ලන් දැන් උත්තර ලියන්න කියලා අහලා තියෙනවා. ඒ ප්‍රශ්නවල මම සිංහල තේරුම මෙතන දීලා තියෙන්නේ. கிளிகள் விரும்பி உண்ணும் உணவு 2 எழுதுக. ගිරවුන්ගේ ප්‍රියතම ආහාර දෙකක් ලියන්න. 2. பேசும் தன்மை வாய்ந்த பறவை எது? கதா කළ හැකි කුරුල්ලා කිමෙක්ද? 3. பறக்க முடியாத பறவை எது? පියාසර කළ නොහැකි කුරුල්ලා කිමෙක්ද? 4. மரங்களை கொத்தும் பறவை எது? ගස්වලට කොටන කුරුල්ලා කිමෙක්ද? 5. மிகவும் பலம் பொருந்திய மிருகம் எது? ශක්තිමත්ම සත්වයා කිමෙක්ද? ඉතින් මේක ඕගොල්ලන් සිංහලෙන් නම් ටක් ගාලා උත්තර ලියනවා. දැන් දෙමළෙන් ඕගොල්ලන් මේවට උත්තර ලියන්න. මෙතන මම ඕගොල්ලන්ට ඉංග්‍රීසි තේරුම ලියලා දීලා තියෙන්නේ. ඒ කියන්නේ கிளிகள் விரும்பி உண்ணும் உணவு 2 எழுதுக. Write 2 favorite foods of parrots. 2. பேசும் தன்மை வாய்ந்த பறவை எது? Which bird can talk? 3. பறக்க முடியாத பறவை எது? Which bird cannot fly? மரங்களை கொத்தும் பறவை எது? Which bird pecks wood? 5. மிகவும் பலம் பொருந்திய மிருகம் எது? What is the strongest animal? දැන් ඕගලන්ට මම උත්තර ලියලා තියෙනවා මේ සිංහල දෙමළ සිංහල ඉංග්‍රීසි වලින්. පළවෙනි එක கிளிகள் விரும்பி உண்ணும் உணவு 2 எழுதுக. එකක් තමයි නෙල්. දෙවෙනි එක පළංගල්. வி பழத்துரு paddy fruits. பேசும் தன்மை வாய்ந்த பறவை எது? கிளி கிரவா parrot. 3. பறக்க முடியாத பறவை எது? தீக்கோழி பெஸ்பரா ostrich. மரங்களை கொத்தும் பறவை எது? மரங்கொத்தி கொட்டோருவா woodpecker. மிகவும் பலம் பொருந்திய மிருகம் எது? யானை அலியா elephant. ඉතින් මේකෙන් සිංහල මීනින්ග් උත් දන්නවා, දෙමළ මීනින්ග් උත් දන්නවා, ඉංග්‍රීසි මීනින්ග් උත් දන්නවා. දැන් උත්තරත් මම ඕගලන්ට ලියලා දීලා තියෙන්නේ. ඉතින් මේව බලාගෙන ඉගෙන ගන්න. මෙතන මේ අහලා තියෙන්නේ සමාන ශබ්ද ඇති වචන යා කරන්න කියලා. ඉතින් පළවෙනි එකේ පළවෙනි කොටුවේ දීලා තියෙන්නේ කිලි, කත්ති, කූටම්, එන්නම්, පාර්වයි. දෙවෙනි කොටුවේ දීලා තියෙන්නේ பக்தி, வண்ணம், போர்வை, வாட்டம், ஒளி. பළවෙනි එකේ කිලි, කත්ති, கூட்டம், එන්නම්, පාර්වයි. දෙවෙනි එකේ භක්ති, වන්නම්, පෝර්වයි, වාටම්, ඔලි. ඉතින් මේගොල්ලෝ ඕගොල්ලන් එකම ශබ්ද සමාන ශබ්ද ඇති වචන යා කරන්න. Let's combine the similar sounding words. ஒத்து ஒலிக்கும் சொற்களை இணைப்போம். ඕගොල්ලන් මේකේ උත්තර විතරක් නෙමෙයි ඕගොල්ලන් ප්‍රශ්නත් බලා ගන්න. එතකොට තමයි ඕගොල්ලන් ප්‍රශ්න පත්‍රයක් දෙනකොට මොකද්ද අහලා තියෙන්නේ කියලා දැනගන්න පුළුවන්. ඒක නැත්තුව ඕගොල්ලන්ට ලියන්න උත්තර ලියන්න බෑ. ඒක නිසා ප්‍රශ්නත් මොකද්ද කියලා හොඳට බලා ගන්න. මම මෙතන යා කරලා ඕගොල්ලන්ට උත්තරේ පෙන්නලා දීලා තියෙන්නේ. ඒ කියන්නේ කිලි, ඔලි දෙකම සමාන ශබ්ද ඇති වචන. කත්ති, භක්ති, கூட்டம், வாட்டம், එන්නම්, වන්නම්, පාර්වයි, පෝර්වයි. ඉතින් එකම ශබ්ද ඇති වචන යා කරලා තියෙන්නේ. ඒවත් බලා ගන්න. ප්‍රශ්න මොනවද කියලා මෙතනින් දැනගන්න තියෙන්නේ. අනිත් ඒවා ඔයගලන්ට දන්නවනේ කිලි, ඔලි,
කත්ති, බක්ති, කූටම්, වාටම්, එන්නම්, වන්නම්, පාර්වයි, පෝර්වයි. සමාන શબ્ද ඇති වචන. ඒ වුණාට ඔයගොල්ලන්ට ප්‍රශ්නය දන්නව නම් තමයි උත්තර ලියන්න ලේසි. ඒක නිසා ප්‍රශ්නත් බලා ගන්න, මේ උත්තරත් බලා ගන්න. මෙතන ඔයගොල්ලන්ට මම සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි ලියලා තියෙනවා. ඔයගොල්ලන් එක බලා ගන්න. කිලි කියන්නේ ගිරවා, පැරට්, කත්ති කියන්නේ පිහිය, නයිෆ්, කූටම් කියන්නේ සමූහය, crowd, එන්නම් කියන්නේ අදහස්, intent, පාර්වයි කියන්නේ බැල්ම, the look. ඒ වගේම තමයි ඊතුරු වචන ටික භක්ති, වන්නම්, පෝර්වයි, වාටම්, ඔලි. භක්ති කියන්නේ භක්තිය, devotion, වන්නම් පාට, color, පෝර්වයි පොරවණය, blanket, වාටම් තෙහෙට්ටුව, tiredness, ඔලි ආලෝකය, light. මේවා හොඳට බලා ගන්න. එතකොට තමයි 4 වෙනි පන්තිය අපි කරනකොට තවත් ලේසි වෙන්නේ. ඉස්කෝලේ වැඩවල් කරගන්න ලේසි. ඔයගලන් තව මොකක් හරි විභාගයට යනවනම් second language විභාගයට වගේ යනවනම් මේවා බලා ගන්න ඕනේ. මේවා බලාගත්තොත් තමයි ලේසි වෙන්නේ ඕගලන්ට විභාගය කරන්න. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.